දවසක් ඔයාලා හැමෝටම ඔන්න අදත් ඔයාලා ආස කරන ලේසියෙන්ම හදන්න පුළුවන් කෑම රෙසිපි එකක් අරගෙන මං ආවා. තේ වේලාවට උදේ රාත්‍රී ඕනෑම වෙලාවක බත් වෙනුවට ගන්න පුළුවන් රසම රස රොටි රෙසිපි එකක් අරගෙන. එහෙනම් අපි බලමු මේ රසම රස රොටි එක හදාගන්න අවශ්‍ය මොනවද කියලා. මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 300ක්. ඒ වගේම මද රස්න වතුර වීදුරු එකක්. පොල් තෙල් ටිකක්. සිහින්ව කපාගත් ආමිරිස් කරල් 3ක්. සිහින්ව කපාගත් සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩි එකක්. ඒ වගේම ලුණු තේ හැඳි එකක් හා ඒ වගේම බිත්තර දෙකක්. ගම්මිරිස් කුඩු සල්පයක්. අපි දැන් බලමු මේ රොටි එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම පාන් පිටි ටිකට රස අණුව ලුණු පොල් තෙල් එකතු කරගනිමින් හොඳින් මික්ස් කරගන්න. දැන් මද රස්න වතුර ටිකින් ටික එකතු කරගනිමින් මික්ස් කරගන්න. මද රස්න වතුර ටිකින් ටික එකතු කරගනිමින් අතින් හොඳට මේ මිශ්‍රණය මික්ස් කරගන්න. අතින් හොඳට මේ මිශ්‍රණය මික්ස් කරගන්න. මේ ආකාරයට ඩෝ එක හදාගෙන විනාඩි 10ක් තිබෙන්න හරින්න. දැන් අපි බලමු මේ රොටි එක උඩින් එකතු කරගන්න බිත්තර මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම බිත්තර දෙකක් කඩාගෙන එය හොඳින් මික්ස් කරගන්න. දැන් සිහින්ව කපාගත් ලුණු, අමු මිරිස්, රස අණුව ලුණු එකතු කරගන්න. නැවතත් මේ සියල්ල හොඳින් මික්ස් කරගන්න. විනාඩි 10ක් තිබෙන්නට ලැබූ ඩෝ එක තමයි මේ. පේනවද? ඩෝ එක හොඳින් පෙම්බිලා තියෙනවා. දැන් අපි මේ ඩෝ එක බෝල 10කට වෙන් කරගනිමු. ඔයාලා කැමති ප්‍රමාණවලින් මේ බෝල හදාගන්න පුළුවන්. අපි දැන් කටින් බෝඩ් එකට තෙල් ටිකක් ඉස කලින් සකස් කරන ලද පිටි බෝල එකින් එක තුනී කරගනිමු. දැන් ලිප ඔන් කරලා ෆ්‍රයි පෑන් එක තියලා ගින්දර සාමාන්‍ය මට්ටමේ තබාගෙන තුනී කරගත් රොටි එක තබා සාදාගත් බිත්තර මිශ්‍රණය මේ පෙරණ ආකාරයට රොටිය උඩින් දමා රොටිය පුච්චා ගන්න. බිත්තර මිශ්‍රණය තැම්බීගෙන එන විට එයට උඩින් මේ ආකාරයට ගම්මිරිස් කුරු ටිකක් දමා ගන්න. රොටි එක සාමාන්‍ය ගානට පිච්චීගෙන එන විට රොටිය නැවත අනිත් පැත්ත දමා පුච්චා ගන්න. හොඳින් මතක තියාගන්න මේ රොටි සාමාන්‍ය රස්නෙන් පුච්චා ගන්න. මොකද ගොඩාක් පිච්චුනොත් මේ රොටියේ තිබෙන රසය අඩු වෙනවා. තුනී කරත් රොටි 10ම මේ ආකාරයට බිත්තර මිශ්‍රණය එකතු කර පුච්චා ගන්න. පේනවද? ඔම්ලට් රොටි එකේ ලස්සන. හොඳ ප්‍රමාණයට පිච්චිලා තියෙනවා. හරිම ලස්සනයි. ගොඩාක්ම සරත් නැති නිසා චූටි බබාලත් ආසාවෙන් කන කෑමක්. ඉතින් මම වගේම ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. බලලා රස කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම්
සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අලුත් කැම රෙසිපි එකක් අරගෙන අතුරු ඔයාලා හැමෝම පරිස්සමට සතුටින් ඉන්න.